එරබදු කාලේ කදමලු බැඳගෙන ආලේ ගමට වරින් රාලේ අවුරුදු වාවා. කැවුම් කොකිස් මැද සාලේ තෙලේ බැදෙන යස තාලේ ආන් බලන් හඬ පාරේ අවුරුදු ආවා. මේ අවුරුද්ද ලබන සුබ නැකතට එකතු වියල්ලා මුළු රටටම කිරි උතුරා යන්න පතල්ලා. මේ අවුරුද්ද ලබන සුබ නැකතට එකතු වියල්ලා මුළු රටටම කිරි උතුරා යන්න පතල්ලා. බබ්බට දෙන්න දෙයක් නැත පෙට්ටක මක් උඩ තුට්ටු දෙකක් ඇත. බබ්බට දෙන්න දෙයක් නැත පෙට්ටක මක් උඩ තුට්ටු දෙකක් ඇත. ඔන්චිලි වාරම් ඇහෙද්දි ගම් මැද අස්සේ සිරිය සිරිය ඇදේ ගැටව් පෙම් රඟ මැද්දේ. සුබ නැකතට ලිප ගිනි මැලවීමෙන් පස්සේ ගනුදෙනු නැකතට විතරයි හිත මුල් තැන දෙන්නේ. මේ අවුරුද්දේ අපිට සුබයි අත මිට හිත පිරෙයි. ඔබට අපට හැමෝටම මේ අවුරුදු ජයයි. මේ අවුරුද්ද ලබන සුබ නැකතට එකතු වියල්ලා මුළු රටටම කිරි උතුරා යන්න පතල්ලා. මේ අවුරුද්ද ලබන සුබ නැකතට එකතු වියල්ලා මුළු රටටම කිරි උතුරා යන්න පතල්ලා. මේ අවුරුද්ද ලබන සුබ නැකතට එකතු වියල්ලා මුළු රටටම කිරි උතුරා යන්න පතල්ලා. අවුරුද්දේ මේ එන අවුරුද්දේ නිල් ගොයමේ රන් කරල් පැහේ. ගම් මැද්දේ එළඹෙන නැකත් දොහේ කිරි ඉතිරෙන හැටි බලපන්නේ ඇවිදින් සූරිය මංගල්වේ. සතුට පිරේ මේ සුබ මංගල්‍යේ භේද නැතේ කවුරුන් අතරේ. සතුට පිරේ මේ සුබ මංගල්‍යේ භේද නැතේ කවුරුන් අතරේ. හින්දා මේ බක් මාසේ එරබදු මල් පිරෙන්නේ සිරියයි මුළු ගම්මානේ. අවුරුද්දේ මේ එන අවුරුද්දේ නිල් ගොයමේ රන් කරල් පැහේ. ගම් මැද්දේ එළඹෙන නැකත් දොහේ කිරි ඉතිරෙන හැටි බලපන්නේ ඇවිදින් සූරිය මංගල්වේ. කිරි ඉතිරෙන හැටි බලපන්නේ ඇවිදින් සූරිය මංගල්වේ. ඇවිදින් සූරිය මංගල්වේ..